ආයුබෝවන් කියලා සියලු දෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද ව්ලොග් එකෙන් මම ඔයාලට MG සන්නාමය යටතේ ලොන්ච් කරපු වෙහිකල් දෙකක් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම අපි කතා කරන්න යන්නේ MG HS plug-in hybrid කියන SUV එක ගැන. ඉතින් ඒකේ ඩීටේල් තමයි මං ඔයාලට මේ පෙන්නන්නේ. මේක 1.5 ලීටර් ටර්බෝචාර්ජ් එන්ජින් එකක්. මේකේ ගත්තහම හරිම ලස්සන ඩිසයින් එකක් තමයි මේ වෙහිකල් එකට තියෙන්නේ. හරිම ඇට්‍රැක්ටිව්. ඉතින් මේ වෙහිකල් එකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරොත් ඇඩ්වාන්ස් ඉන්ටෙලිජන්ට් ඩ්‍රයිවිං ඇසිස්ටන්ස් තියෙනවා. වයර්ලස් චාජිං, ඒ වගේම Apple CarPlay, 360 view HD cameras, ඒ වගේම සන්රූෆ් කියන ෆන්ක්ෂන්සුත් මේ වෙහිකල් එකට තියෙනවා. ඉතින් මට හිතෙන්නේ මේ වෙහිකල් එක හොඳ කම්පිටිෂන් එකක් දේවි කියලා වෙසල් ඉසෙඩ් ප්ලේ එකත් එක්කන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ මිලියන 22.6ක් තමයි දැනට මේකේ ප්‍රයිස් එක වෙන්නේ. ඉතින් අපි දෙවෙනියට කතා කරන්න යන්නේ MG ZS කියන වෙහිකල් එක ගැන. ඉතින් මේ වෙහිකල් එකේ 1 ලීටර් ටර්බෝචාර්ජ් එන්ජින් එකක් තමයි තියෙන්නේ. මේකේ ෆන්ක්ෂන්ස් ගැන කතා කරොත් මේකෙත් සන්රූෆ් තියෙනවා. ඒ වගේම 360 view HD camera එක, Apple CarPlay එක, ඔටෝමැටික් LED headlamps, ඒ වගේම 6 speakers with 3D sound effects, තව 6 speed automatic speed system එකක්. මේ කියන ෆීචර්සුත් මේ වෙහිකල් එකේ ඉන්ක්ලූඩ් වෙනවා. මේකේ ප්‍රයිස් එක ගැන කතා කරොත් මිලියන 12.3ක් විදිහට තමයි මේක ලොන්ච් කරන්නේ. මේ වෙහිකල් එකයි අපි කලින් කතා කරපු MG HS කියන වෙහිකල් එකයි දෙක කම්පෙයාර් කරොත් MG HS plug-in hybrid කියන වෙහිකල් එකට වඩා MG ZS කියන වෙහිකල් ටයිප් එකේ සයිස් එකෙන් ටිකක් පොඩි. නමුත් මේකටත් අර වගේම ඇට්‍රැක්ටිව් ලුක් එකක් තියෙනවා. ඒ වගේම ඉන්සයිඩ් එක ගැන කතා කරොත් හරිම කම්ෆර්ටබල් විදිහට මේකේ ඉන්ටීරියර් එක ඩිසයින් කරලා තියෙනවා දැක ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ ඉන්නේ KCC එකේ. අදත් හෙටත් ඒ කියන්නේ 27 වෙනිදත් 28 වෙනිදත් ඔයාලා KCC එකට ආවොත් ඔයාලට මේ වෙහිකල් දැක බලාගෙන ඒ ගැන තවත් විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ තවත් බලන්න ඔයාලා කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා..